මේ ගේම් එක ප්ලේ කරන ස්ට්‍රැටජි එක වෙන්නේ 2-4-2 කියන ස්ට්‍රැටජි එක. ඒ කියන්නේ අපේ මූලික ස්ටේක් එක රුපියල් 100ක් විදිහට බෙට් කළාට පස්සේ මෙතන තියෙන පළවෙනි තීරුවේ දකුණු අත පැත්තේ ඉඳලා දෙවෙනි කොටුව තමයි අපි මුලින්ම තෝරන්න ඕනේ. ඊළඟට දෙවෙනි තීරුවේ හතරවෙනි කොටස. ඊට පස්සේ තුන්වෙනි තීරුවේ ආයෙත් දෙවෙනි කොටුව. මේකට තමයි 2-4-2 කියලා මම ස්ට්‍රැටජි එක නම් කළේ. සාමාන්‍යයෙන් මේ විදිහට මේ ස්ට්‍රැටජි එක හරහා අපිට වින් එකක් ගන්න පුළුවන් එක වටයකට රුපියල් 100කට ආසන්න මුදලක්. ඒත් මෙන්න මේ විදිහට 2-4-2 ස්ට්‍රැටජි එකේ ලොස් එකක් ආවොත් අපි ඊළඟට කරන්න ඕනි ඊළඟ බෙට් එක දාන්න කලින් අපි මේ ලොස් එක කවර් කරගෙන ඉන්න එක. මේකට අපි ආයෙත් 1x Games page එකට ගිහිල්ලා මෙන්න මේ ලකි කාඩ් කියන ගේම් එක පාවිච්චි කරන්න ඕනි.